එහෙනම් guys අද මම ළඟ තියෙනවා Motorola එකක්. මේක මට ආවේ no power. දැන් මම මේකේ කාටද මම කියලා දෙන්න යන්නේ බෑග් ග්ලාස් එක ගලවගන්නේ කොහොමද කියලා. මේකේ ප්ලාස්ටික් ග්ලාස් එකක් තියෙන්නේ. හරිද? මේක මම මෙහෙම ඩිස්ප්ලේ ගලවන මැෂින් එකට දාලාම තමයි ගලවන්නේ. හොඳට බලන්න මේක පිටිපස්සේ දාරයක් තියෙනවා. දාරෙන් සාමාන්‍යයෙන් මම හොට් ගන්න එක අල්ලන්නේ මේ ප්ලාස්ටික් එක උණු වෙලා යනවා. ඒ වගේම මේකේ රිබන් එකත් බලාගෙන යනකොට ගලවන්න. ඒකින්ද මම මැෂින් එක 80කට දාගෙන තියෙන්නේ. බලන්න මම මුලින්ම මැෂින් එක ටිකක් 80කට රත් වෙන්න දානවා. මම ඔයාලා එදා ඩිස්ප්ලේ ගලවද්දිත් කිව්වා මේ මැෂින් එක මම මුලින් රත් කරගෙන තමයි කරන්නේ. ඊට පස්සේ දැන් 70කට රත් වෙලා තියෙනවා. දැන් ෆෝන් එක තියාගෙන මේක විනාඩි 3ක් 4ක් වගේ රත් වෙන්න ඕන. හරිද? රත් වුණාට පස්සේ මම ඔයාලට කියලා දෙන්නම් ගලවගෙන. මම අද ෆෝන් දෙකක ඔයාලට ගලවන හැටි පෙන්නනවා. ඒත් ඔයාලට බලගන්න ලේසියි. මම මැෂින් එක ඔන් කර ගන්නවා. රත් වුණාට පස්සේ තමයි මම වැකියුම් එක ඔන් කරන්නේ. ඔන් කළා ඉතින් බලා ගන්න. ගොඩක් ලේසි. හරිද? ගොඩක් අමාරු නෑ මේක. මොකද ෆෝන් එකේ වටේ දාරේ විතරයි මේ තියෙන්නේ මේ ගම් එක. නම් ෆෝන් එකේම වටේ දාරේ විතරයි ගම් එක තියෙන්නේ. මැදට ගම් නෑ. ඒකින් දාරේ ලේසි. මේක ඩිස්ප්ලේ එකත් සවුත් වෙලා තියෙන. මේක නෝ පවර් තියෙන්නේ. මම ඔයාලට අද ෆෝන් දෙකක් ආවේ. ඒ නිසා දෙකේම බෑග් ග්ලාස් ගලවන්න ඕනේ. මම ඒකින්ද හොඳයි අද බෑග් ග්ලාස් ගලවන කියලා වීඩියෝ එකක් කරන්න කියලා හිතුවේ. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒක අපි දැන් රත් කරනවා. අනිවාර්යෙන් මතක තියාගන්න මේ ෆෝන් දෙකේම මම මේක කම්ප්ලීට් හදන වීඩියෝ ඉස්සරහට ගේනවා. මේක නෝ පවර් තියෙන්නේ. නෝ පවර් එක කොහොමද මොකක්ද අවුල මොනවා කොහොමද හදන්නේ? එකක් නම් වතුර වැටලා කියලා ගෙනාවේ. ඒක ඔක්කොම හදන හැටි මම වීඩියෝ ගේනවා. අද මම කියලා දෙන්නේ බෑග් ග්ලාස් එක ගලව ගන්න හැටි ගේමන් නැතුව. කිසිම කියන්නේ මුකුත් හූරගන්නේ ඊට පස්සේ කඩාගන්නේ දිය කරගන්නේ මුකුත් සවුත්තු කරගන්න නැතුව බෑග් ග්ලාස් එක ගලව ගන්න විදිය. මැෂින් එකට දාන්න මතක තියාගන්න මේ මැෂින් එකේදී මේකේ ඇත්තටම කිව්වොත් මේකේ දෙපැත්ත හීට් වෙනවා අඩුයි. මොකද හොඳට බලන්න ඒකේ ගම් එක තියෙන තැන පොඩ්ඩක් ටිකක් මේ උඩට වෙන්න තමයි තියෙන්නේ. නමුත් මම මේ මැෂින් එකට දාලා හීට් කරගන්නවා ටික වෙලාවක්. හීට් කරගෙන ඉවරලා මෙන්න මේ වගේ පිහියකින් හොඳට හීනි පිහියකින් පරිස්සමට හරිද? පොඩ්ඩක් හරි පිහිය මේ වුණොත් එහෙම කෙලිම මේ බ්ලැක් ග්ලාස් එක කැපෙනවා. හරිද? ඒකින් අර වටේ දාරේ තමයි මේ ගම් එක තියෙන්නේ. පිහිය දාලා චූට්ටක් කපා ගන්නවා ගම් එක. හරිද? හරිද? කපාගෙන ඉවරලා මෙහෙම නියපොත්ත හරි නැත්නම් ටෙම්පරේට් කොලයක් හරි දාලා හැමින් සැරේ එක තැනකින් උස්ස ගන්නවා. හරිද? ඔන්න ඔය විදිහට පිහිය ඔන්න ඔය විදිහට පිහිය දාන්න එපා. අර වගේ පිහිය කපා ගන්න. හරිද? මම ඔය පුරුදු නිසා පිහිය දාන්නේ. එතකොට නැත්නම් එතන හිලක් වගේ හැදෙනවා. ඒකින්ද මේ මම ඔය පුරුදු නිසා තමයි පිහිය දැම්මේ. නැත්නම් ඔය තුඩ නැති කැපෙන්නේ නැති තමයි දාන්න ඕනේ. මේ ඒකින්ද තුඩ නැතිව දාන්න ඊට පස්සේ ඒ වගේ එක තැනක් හදාගෙන දැන් ওই ගම් එක අර මං කිව්වා වගේ ගම් එක අර ඩිස්ප්ලේ ගැලවෙනවා වගේ ඔක ගැලවෙන්නේ නැහැ. හරිද? හොඳට මතක තියාගන්න පොඩි ප්‍රමාණයක් තමයි රත් වෙන්නේ. නිකන් අර අපි දිය කරලා ගන්න බෑ. මේක ටිකක් රත් කරලා ගම් එකක් බලෙන් වගේ තමයි ගලව ගන්න ඕනේ. ඒකින්ද ඔන්නෝම එක තැනකින් පොඩ්ඩක් මාර පිය දාලා කපාගෙන ඒ තැනකින් කොලයක් දා ගන්න නැතුව හොඳට මතක තියාගන්න මේක උඩ පැත්තේ තමයි ෆින්ගර් ප්‍රින්ට් එකේ රිබන් එක තියෙන්නේ. යටි පැත්තේ මුකුත් නැහැ. ඒ නිසා යටි පැත්තෙන් ඕන එකක් දාගෙන වැඩේ කරගන්න පුළුවන්. ෆින්ගර් ප්‍රින්ට් එකේ රිබන් එක ප්‍රශ්නයක් නෙවෙයි විදියට මේ විදිහට ටෙම්පරේට් එක කොලයක් දාලා මේ ෂේප් එක ඇතුළට පස්සගෙන දැක්කනේ මම යටි පැත්තෙන් දාන්නේ. දාලා වටේටම මේ මැද්දෙන් යන්න වටේ තාරේ තමයි වටේ කොනේ තමයි ගම් එක තියෙන්නේ. ඩබල් ටේප් එකක් තියෙන්නේ ඔගේ. සමහර අය සුපර් ග්ලූත් දාලා තියෙනවා මම දැන් අද ගලව ෆෝන් එක දැක්කා. දැන් මම රෙකෝඩ් එක වීඩියෝ එක කරලා පස්සේ තමයි රෙකෝඩ් මේකට වොයිස් එක දාන්නේ. මොකද කස්ටමර් ඉන්න වෙලාවේ මට මේක වොයිස් එක දෙන්න බෑ. ඒකින්ද මම මේ වෙලාවේ ෆෝන් එක ගැලවුවා බලන්න මොකද අවුල කියලා. ඒකින්ද මම වොයිස් එක දාන්නේ පස්සේ. ඔය වගේ ටෙම්පරේට් එකකින් කලව ගන්න. කලවගෙන ඉවරලා අමාරු දෙයක් නැහැ. හරිද? ඔය හරිය මුකුත්ම නැහැ. ඒකින්ද බයි නැතුව ටෙම්පරේට් එක ඇතුළට දාලා හොඳට යවන්න. සමහර ෆෝන් වල කට්ට වගේ දින ඔය පොඩ්ඩක් අතින් උස්සන්න. එතකොට පණිනවා. හරිද? මම බයි නැතුව දාන්න. iPhone ගැන වෙනම කරනවා. හරිද? ඒව ගැන වෙන්න එපා. iPhone වල බ්ලොග් ගාස් කරන හැටි වෙනම කරනවා. මේ අනිත් ෆෝන් ගැන තමයි මේ Motorola ෆෝන් එක. හරිද? no power ආවේ. මේ අදාව ෆෝන් දෙකක්ම no power දිනවා. no power දෙකම මම දැනට මම මේ වීඩියෝ එක රෙකෝඩ් එක දාන වෙලාවෙත් දැනටම no power on කරලා ඉවරයි. මම දැන් ඒක වීඩියෝ කරගෙන තියෙන්නේ මම ඒක ඉස්සරහට දෙන්නම් ටිකෙන් ටික.
ෆෝන් හදන ඒවා. මේ ඉස්සෙල්ලාම තියරි ටික කරගෙන ඉවර වෙලා ඒ අතරතුර මම වීඩියෝ දාන්නම් ෆෝන් හදන ඒවා. දැන් මම මේ ෆෝන් දෙක ඔන් කරගෙන ඉවරයි. මම මේකේ වොයිස් එක දාන්නේ පස්සේ හින්දා තමයි ඔයාලට කියන්නේ මේ මම අන්නර වගේ ටෙම්පර්ඩ් එක මිනිසරේ දාලා ෂේප් එකේ පොඩි වෙලාවක් ගන්න. හරිද? හොඳට මතක තියාගන්න ඉවසීමෙන් මේ වැඩේ කරන්න. ඒ වගේම කාලය ගන්න. හරිද? කාලය අරගෙන කිසිම හදිස්සියක් නැතුව ගානකට වැඩේ කරන්න. මොකද මොකක් හරි හැම වුණොත් එනවා අතින් තමයි පාඩු වෙන්නේ. හරිද? ඔය ගම් තියෙන්නේ. ගම් වලට බය වෙන්න එපා. ඒකින්ද කැඩෙන්නේ නැති වෙන්න. ඔය කියන්නේ ඔය සාමාන්‍ය බ්ලොග් ගාස් ඒසින් කැඩෙන්නේ නැහැ ප්ලාස්ටික් ඉඳ. ෂේප් එකේ දැන් නම් ඉවරයි වගේ ගම් එක. දාලා ඔය මැදින් තලවගෙන තියෙන කැමරා එක වටේට තලවගෙන තියෙන්නේ. හරිද? අන්නම කොහරි ගැලවිලා නැහැ කියලා හිතනොත් එතනින් ආයෙ පොඩ්ඩක් කොලයක් දාලා ෂේප් එකේ ගල් වෙනවා. අන්න ෆින්ගර් ප්‍රින්ට් එක මතක තියාගන්න. ෆින්ගර් ප්‍රින්ට් එකට ඇඟිල්ල තියලා චුට්ටක් පැත්තෙන් බලන්න ෆින්ගර් ප්‍රින්ට් එක ගලව ගන්න පුළුවන්ද කියලා අපිට. يعني ෆින්ගර් ප්‍රින්ට් එකක් තියෙන්නේ ගම් එකකින් අලවලා. ඒ කියන්නේ බෑක් කවරේට ගම් එකකින් අලවලා තියෙන්නේ. හොඳට බලන්න ඒකේ කේබල් එක රිබන් එක කොට එකක්ද දිග එකක් තියෙන බලන්න. පරිදිලා හරි කොට එකක් නම් තියෙන්නේ. ඔය ඇඟිල්ලෙන් තද කරලා ෂේප් එකේ ෆින්ගර් ප්‍රින්ට් එක ගලව ගන්න මේ බෑක් කවරෙන්. හරිද? ගලවලා ඉවරලා ගලවගෙන ඉවරලා ඊට පස්සේ මේ බෑක් කවර් එක ගලවන්න. පැත්තෙන් බැලුවට පස්සේ ඔයාලට පේනවා මේ ෆින්ගර් ප්‍රින්ට් එක කොහොමද දිග එක ගොඩාක් දිග රිබන් තියෙන යන කිසි අවුලක් නැහැ. ෆින්ගර් ප්‍රින්ට් එක එකම තියෙන නේද ඔයාලට ගලව ගන්න පුළුවන්. හරිද? මම දැන් ඊළඟට ගලවන ෆෝන් එකේ ඔයාලට පේන්නේ මම ෆින්ගර් ප්‍රින්ට් එක ගලවන්නේ. ඒකේ කිලෝමීටරයක් විතර දිගයි ඒකේ රිබන් එක. මොකට රිබන් එක එච්චර දුර දාලත් නැහැ. ඊළඟට ගලවන එකේදී ඔයාලට බලා ගන්න පුළුවන් ඒක. මම අද දවසේ දැන් ඔයාලට දෙකක් ගේනවා. හරිද? අන්නම මේ සැරේ කල්පනාවෙන් පරිස්සමට ගලව ගන්න. මම මේ වීඩියෝ කිසිම ගැල්ලක් කපලා නැහැ. මොකද මේවා දශමෙන් තමයි දකින්න ඕන හින්දා තමයි කපලා නැති. දැන් මට මේකේ ටිකක් මුලින්ම පොඩ්ඩක් පෙන්නලා ඊට පස්සේ ටිකක් කපලා යවන්න පුළුවන්. ඔයාලා කැමති නම් සම්පූර්ණ වීඩියෝ බලන්න. මොකද මම දන්නවා බලන කෙනාට මේක අවශ්‍ය කෙනා බලනවා, අනවශ්‍ය කෙනා බලන්නේ නැහැ. ඒකින්ද අවශ්‍ය කෙනාට තමයි වීඩියෝ ගේන්නේ. ඒකින්ද යා මේක වෙන කම්පැනි දැක්කනේ. හරිම සරලයි. වටේ දාන්න දැන් මම කියවනේ වටේ දාරේ තමයි ගම් එක තියෙන්නේ. මම කොහෙවත් ගම් නැහැ. හරිද? වටේ දාරේ ගම් එක අපි අර මේ කොලකින් කපා ගත්තට පස්සේ කිසිම කරදරයක් නැහැ. හරිද? ඔකට ගහන මම ඩබල් ටේප් එක මම කලින් වීඩියෝ එකේ හිත පෙන්නලා ඇති. මම ෆෝන් රිපෙයාරින් පටන් ගන්න වීඩියෝ එකේ පෙන්නලාදී ඩබල් ටේප් මොනවද කියලා. ඒකින්ද අර අනිවාර්යයෙන් මේක බලන්න කියලා වීඩියෝ එකක් තියෙනවා. අන්න ඒක බලන්න. එතකොට ඒකේ ඩබල් ටේප් එක තියෙනවා. හරිද? වටේ දාරේ තමයි ගම් එක තියෙන්නේ. ෆෝන් එකෙත් එහෙමයි. මම ෆින්ගර් ප්‍රින්ට් එක දැක්කනේ ගැලවෙන්නේ නැහැ. වටේ දාරේ තමයි ගම් එක තියෙන්නේ. එහෙනම් ඔයාලා දැක්ක එක ගලව ගන්න හැටි. අපි දැන් ඊළඟ ෆෝන් එක බලන්න. ඒක නම් මීට ටිකක් අමාරුයි. ඒක හින්දා ඒක මොකද සුපර් ග්ලූ වගේ දාලා තියුනේ. මේ ඩබල් ටේප් යන්නේ මේක තියුනේ. කවුරු කලින් ගලවලා සුපර් ග්ලූ හරි මොනවද දාලා. ඒකින්ද යන් ඒකත් බලන්න. iPhone එක අර වගේම තමයි ෆින්ගර් ප්‍රින්ට් එක තියෙන්නේ. හරිද? මේකත් මේ අපි ගලවන විදිය බලමු. මේක නම් සම්පූර්ණ මුළු ෆෝන් එකම ගලවන්න ඕන. මොකද මේක ඩිස්ප්ලේ ඉඳන් දාන්න ඩිස්ප්ලේ එකක් දාන්න ඕන. මේ ඊට පස්සේ මේක බෝඩ් එක මැෂින් එකට දාලා සුද්ධ කරන්න ඕන. වතුර ගිහලා තියෙන ඔන්න වෙන්නේ නැහැ ෆෝන් එක. හරිද? ඔන්න වෙන්නේ නැහැ. ඒකින්ද අපි වැඩි බල ඉන්නේ නැතුව කෙලින්ම ගලවන එකට යන්න. මම මේක 80කට දාලා රත් කරගෙන දැන් ටික වෙලාවක් තියලා තමයි තියෙන්නේ. මම දැන් මේක මේ ඔයාලට කලින් එක වගේ ගොඩාක් මේක දාන විදිය ඒව පින්නුවේ නැහැ. මොකද මේ කලින් එකේ දැන් ඔයාලා දැක්කනේ. මේකත් මම රත් කරගත්තා. හරි. රත් කරගෙන ඉවරලා දැන් මම මේක අරගෙන ගලවන්න තමයි හදන්නේ. දැන් මම මේක විනාඩි 5ක් විතර රත් කරගෙන ආයෙත් වෙන රත් කරගත්තට පස්සේ අර පොඩේ තියෙන පොඩි පැල්ලම ඉන්නවා. ඒක නිකම්ම යනවා. හරිද? දැන් මම ගලවන්න තමයි හදන්නේ. අපි ගලවන්න පටන් ගමු. මේකත් අර වගේම තමයි ගලවන්නේ. කෙලින්ම දාගත්ත කවරයක්. හරිද? අමතියම් මත තියන්න. ඔන්න ඔය විදිහට නෙමෙයි මේ කෙලින්ම ෆෝන් එක තියන්න එක බින් තියලා අර මං ඉස්සෙල්ලා කලින් වීඩියෝ එකේ පෙන්නුවා වගේ කපන්න. හරිද? එතකොට තමයි මම ওই ෆෝන් එක දැන් අස්සර කොලේ දාගන්න හදන්නේ. මොකද දැන් ඔය කවරේ ගොඩක් ගැලවිලා තියෙන්නේ.
මම ඕක ටික වෙලාවක් වැඩිපුර තියාගත්තා. ඒ නිසා මොකද ඕක ඩිස්ප්ලේ හැම නම් ඔක්කොම දාන්න ඕනේ. ඕක මම සුද්ධ කරන්නත් ඕනේ හින්දා බය නැතුව කෙලිම බෝඩ් එකම සුද්ධ කරන්න ඕන නිසා බය නැතුව රත් කරා. අන්නම දාගෙන වටේ දාරේ තමයි තියෙන ගම් එක. ඔයිට වැඩිය ලේසි යකඩ ටූල් එකක් තියුණා නම් කැපෙන්නේ නැති. හීනී යකඩ ටූල් එකක් තියුණා නම් ඔයිට වැඩිය ලේසි. හරිද? මගේ යකඩ ටූල් එකක් නැහැ ඔයාලට පෙන්නන්නේ. ඉතින් මම පොලෙන් තමයි කරන්නේ. මගේ කිසිම බැක් කියන්නේ බැක් කව එක තාම කිසිම ඩැමේජ් එකක් නැහැ ওই විදිහට කළා. මොකක් හරි දෙයක් වුණොත් ටෙම්පර්ඩ් එක තමයි නැවෙන්නේ. ඉන්න කවරේට ප්‍රශ්නයක් නැහැ. මෙන්න මේකේ කට්ට තියෙනවා ඔයාලට පේනවනේ. කට්ට තියෙනවා. ඒ කට්ටත් පරිස්සමෙන් මේ සැරේ වැඩේ ලස්සනට කරගන්න ඕන. මම නියපොත්තෙන් තමයි වැඩිපුර කරන්නේ. මොකද නියපොත්ත නැවෙනවා ෆෝන් එක හානි වෙන ප්‍රමාණය අඩුයි. එතකොට බග් ග්ලාස් එක රෙඩි එකම කටින් ගන්න පුළුවන් නිසා ටෙම්පර්ඩ් එක රෙඩි එකම කටින් ගන්න පුළුවන් නිසා කෙලිම නියපොත්තෙන් තමයි දෙන්නේ. මේක කෙලිම සුපර් ග්ලූ දාලා තියෙන්නේ. ඔයාලට ගැලවුවාම පෙනේ. හරිම ලේසි අමාරු දෙයක් නෙවෙයි. හොට් ගන් එකෙන් අල්ලන්න එපා. හොට් ගන් එකෙන් ඇල්ලුවාම ওই ප්ලාස්ටික් එක කොණු වෙනවා නැත්නම් පාට වෙනස් වෙනවා. හරිද? ඔය වැඩේ වෙනවා. ගොඩාක් අය ඕක කරනවා. මම දන්නේ ඇයි කියලා හොට් ගන් එකෙන් අල්ලන්නේ. ඒතර ලේසියෙන් ගලවන්න පුළුවන් එකක් හොට් ගන් එකෙන් අල්ලන්න ඕනේ නැහැ නේ බරුවට. හොට් ගන් එක තියෙන්නේ IC නම් මනම් ගලවන්න. මේකට පාවිච්චි කරන්න එපා. ඩිස්ප්ලේ ගලවන්න සාමාන්‍ය හොට් ගන් එක අල්ලන්න එපා. මොකද අර ගියපු ඩිස්ප්ලේ එකක නම් කමන්නේ නැහැ. නමුත් මේ ගියපු ඩිස්ප්ලේ වලත් කැමරා එක ඇතුළට එහෙම රස්නේ වදිනවා හොට් ගන් එක ඇල්ලුවට පස්සේ. එතකොට කැමරා එහෙම ටික දවසක් ඇතුළත සවුත් වෙනවා. මේ වෙලෙින්ද හොට් ගන් පාවිච්චි කරන්න එපා. මේ මැෂින් එක මහා ගන්න නැහැ නේ. මැෂින් එක ගන්න ඉක්මනට හොයා ගන්න පුළුවන්. ඒ නිසා කරදර වෙනද මැෂින් එක ගන්න දැක්කනේ. හරිම සරලව ගලව ගත්තා. කිසි ප්‍රශ්නයක් නැහැ. මම මේකේ ෆින්ගර් ප්‍රින්ට් එක ගලවන්නේ නැහැ. මොකද කිලෝමීටරයක් විතර දිගට තියෙනවා මේකේ රිබන් එක. ඒ නිසා ෆින්ගර් ප්‍රින්ට් එක මම ඇතින් ගලව ගන්න නැහැ. රිබන් එක ගලව ඉතින් ගලවන්නේ. ඩ්‍රයි එකක් දුන්නට මම ගලවන්නේ නැහැ ඔකේ. මොකද මට පේනවා ටික වෙලාවක් ඇද්දි ඔගේ රිබන් එක ගොඩක් දිගයි කියලා. හරිද? මේකින්ද බය නැතුව හරි පරිස්සමට මම ඔය කැමරා එකේ ටෝච් එක ඔන් කරලා නැහැ. ඔය දැන් බලන්න මම කොච්චර දිගයිද කියලා. දිගට තියෙනවා ඒ නිසා බය නැතුව ගලවන්න තමයි තියෙන්නේ. හරිද? හරිම කියන්නේ බොරු කියන්න ඕනේ. හරිම ලේසි. එනලා ඊසි. ඩිස්ප්ලේ එක ගන්නට වැඩිය ලේසි බැක් ග්ලාස් එක ගලව ගන්න එක. ගොඩක් අය හොට් ගන් එකෙන් අල්ලලා තමයි බැක් ග්ලාස් එක කන්නේ. ඒ වැඩේ කරන්න එපා. ඔයගේ හරි පරිස්සමට වැඩේ කරගන්න පුළුවන් අපිට. මැෂින් එක නැතිවත් ඕන නම් මේ මැෂින් එක නැති කෙනෙක් නම් හැබැයි පොඩ්ඩක් අමාරුයි. අර වගේ පිහියෙන් පොඩ්ඩක් වටේ කපා ගන්න. හරිද? තුනී පිහියක් දාලා වටේ කපාගෙන ඔය වගේ ටෙම්පර්ඩ් එකක් දාලා ටිකක් තදට වගේ ඇදගෙන එන්න කොහොම හරි ගම් ටික කැපෙනකම්. මම මැෂින් එක දැම්මම ඉතින් ඒක මෙහෙම හරිද ඩිස්ප්ලේ ගලවනවා වගේ මේකේ මැෂින් එකෙන් ගැලවිලා ඉන්නේ නැහැ. ඒක මුතර මතක තියන්න. ඩිස්ප්ලේ ගලවනවා වගේ බැක් ග්ලාස් එක ගලවලා ඉන්නේ නැහැ. අපිම තමයි ඒ කියන්නේ ගම් එක පොඩ්ඩක් අර දියාරු ගතියට කරගෙන මොකද මේකේ ගම් එක තියෙන තැනට මැෂින් එක සෙට් වෙන්නේ නැහැ. ඒකින්ද ගම් එක පොඩ්ඩක් දියාරු කරගෙන අතින් තමයි ඊට පස්සේ මේ අරක දදා තමයි ගලවන්න ඕන. හරිද? ඩිස්ප්ලේ එකක් නම් මැෂින් එකට දාපන් නිකම්ම ගැලවිලා. හරිද? ඒකින්ද ඩිස්ප්ලේ එකේ වෙන කාර්යය මේකෙන් එන්නේ නැහැ. දැක්කනේ හරි සරලව ගලවගත්තා. රිබන් එක ගොඩාක් දිගයි. තේරෙනවනේ? එන වටයක් ගිහලා රිබන් එක ඇවිල්ලා තියෙන්නේ. ඔන්න ඔච්චර තමයි සිද්ධිය. උපකුළු දුක දාලා තියෙන පේනවනේ සුදු පාට. කවුරු කරවල හයි කරලත් දන්නේ නැහැ. මැෂින් එකට ඉතින් රත් කරලා උපකුළු උනත් ගැලවෙනවා ටක් ගාලා මේ. ඔන්න ඔච්චරයි ඉතින් හරිම සරල සිද්ධියක් තියෙන්නේ. මම එහෙනම් මේකේ ෆෝන් එක ඉතුරු වැටි කරන්න ඕන. මේ එහෙනම් අනිවාර්යෙන් channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. මොන හරි comment කරන්න. මට බොරු කියන්න ඕනේ. මට ගොඩාක් අය message කරනවා. ගොඩාක් ස්තුතියි. අනිවාර්යෙන් ගොඩාක් අය support එකක් දෙනවා මට. මේ ගොඩාක් අය message කරලා කියනවා ගොඩක් හොඳයි කියලා. මට ඒක තමයි එන්න ඕනේ. මොකද ඒකට තමයි මම motive වෙන්නේ. ඒකට තමයි මට වැඩ කරන්න හිතෙන්නේ. තව මේ වීඩියෝ ගේන්නේ වැඩක් ආවා ටක් ගාලා මම කැමරා ඔන් කරලා තමයි වැඩේ පටන් ගන්න. එතකොට මම වෙල කරන දේ තව කෙනෙක් හරි කරනවා. මම මේ ඉතුරු වැඩේ කරන්න ඕනේ ඉඳලා ගලවන්නේ. මම ඒක සම්පූර්ණ වීඩියෝ වලට ඉස්සරහට ගේනවා. මේ ෆෝන් එක හදන එක ගැන. එහෙනම් අපි ගිහිල්ලා එන්න channel එක subscribe කරන්න අනිවාර්යෙන් bell icon එක click කරලා all දීලා තියාගන්න. එහෙනම් අපි ගිහිල්ලා එන්න.